කවදාවත් කිසිම දෙයක් අමතක වෙන්නේ නැති සුපිරි බලයක් ඔයාට ලැබුණොත් කොහොමද? එතකොට ඔයාට කිසිම දෙයක් පාඩම් කරන්න ඕන වෙන එකක් නෑ. එක සැරයක් බැලුවම හැම දෙයක්ම මතක තියෙයි. අයන් මෑන් චිත්‍රපටයේ ටෝනි ස්ටාක් වගේ අසීමාන්තික දැනුමක් ඔයාට ලබා ගන්න පුළුවන් වෙයි. මේ විදියට සුපිරි මතකයක් ලැබෙන රෝගයක් තියෙනවා. රෝගයක්? ෂුවර්ද? ඔව්. මේ අමතක නොවීමේ හැකියාව ලැබෙන්නේ හයිපතිමීසියා කියන රෝගය නිසා. මේ රෝගය තියෙන අයට තම ජීවිතේ මුල සිට අගට සිදුවුණු සියලුම දේ මතක තියෙනවා. ලෝකෙටම මේ රෝගය තියෙන අය ඉන්නේ 25 දෙනෙක් විතරයි කියලා තමයි වාර්තා වෙන්නේ. ඔයාට දැන් පොඩ්ඩකට කලින් කියපු මේ රෝගේ නම පවා මේ වෙද්දි අමතක වෙලා ඇති. හැබැයි මේ රෝගේ තියෙන අයට තම කුඩා කාලය පවා හොඳට මතක තියෙනවා. ඔයාට තාමත් හිතෙනවා ඇති මේක රෝගයක් වෙන්න බෑ කියලා. ඒත් නිකමට හිතන්න හැමදේම මතක තිබ්බොත් ඔයාගේ හිතට ගොඩක් වද්දෙන දේවල් කවදාවත් අමතක වෙන්නේ නෑ. දුක හිතෙන දෙයක් වුණොත් ඒ දුක කවදාවත් වෙනස් නොවී තියෙයි. දැන් නම් අපිට ටික දවසකින් අමතක වෙන නිසා ගාණක් නෑ. මීට අමතරව මේ රෝගයෙන් පෙළෙන අය නිරන්තර හිසේ කැක්කුමටත් ලක් වෙනවා කියලා තමයි වාර්තා වෙන්නේ. ඉතින් ඔයාගේ අදහස මොකද්ද මේ රෝගය ගැන?